පහන වෙරළට ඔබෙන්නෝ මුහුදු කලාපයේදී පෙරළී ගිය තෙල් නෞකාවේ ගමන්ගත් නම දෙනෙකුගේ ජීවිත බේරා ගැනීමට ඉන්දිය නාවික හමුදාව සමත් වී තිබෙනවා. බේරාගත් පිරිස අතර එක් ශ්‍රී ලාංකිකයෙකුද සිටින බවයි ඉන්දිය නාවික හමුදාව නිවේදනය කරේ. මේ අතර නෞකාවේ ගමන්ගත් එක් අයෙකුගේ මලසිරුරක්ද හමු වී තිබෙනවා. නෞකාව පෙරළී යන අවස්ථාවේ එහි 16 දෙනෙකු ගමන්ගෙන ඇති අතර තවත් 6 දෙනෙකු අතුරුදන්ව ඇති බවයි විදේශ මාධ්‍ය පෙන්වා දෙන්නේ. අතුරුදන් වූ පිරිස අතර ශ්‍රී ලාංකිකයින් 2 දෙනෙකුද සිටින බවයි විදේශ මාධ්‍ය වැඩිදුරටත් වාර්තා කර ඇත්තේ. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. ඉන්දියාව සහ ඕමානය අතර මුහුදු කලාපයේ පවතින අයහපත් කාලගුණික තත්ත්වය හමුවේ වුවද අතුරුදන් වූ පිරිස් සොයා තවදුරටත් ඉන්දිය නාවික හමුදාව සිය මෙහෙයුම් ක්‍රියාත්මක කර ඇති බවයි ඉන්දිය නාවික හමුදාව නිවේදනය කර ඇත්තේ. ඉන්දියානුවන් 13 දෙනෙකු සහ ශ්‍රී ලාංකිකයින් 3 දෙනෙකු සමග කොමරෝස් දජය යටතේ ප්‍රෙස්ටිජ් ෆැල්කන් නෞකාව ඩුබාහි හම්රියා වරාය සිට යේමනේ ඒඩන් වරාය වෙත ඉන්ධන ප්‍රවාහනය කරමින් සිටියදී ඕමානයට ආසන්න රාස් මද්රකා අර්ධද්වීපයට ගිනිකුණ දෙසින් නාවික සැතපුම් 25ක් පමණ දුරින් පෙරලීමට ලක් වුණා. 2007 වසරේදී නිෂ්පාදනය කරන ලද මෙම නෞකාව මීටර් 117ක් දිගින් යුක්ත වනවා. මෙම නෞකාවෙන් ඉන්ධන මුහුදට කාන්දු වී ඇද්දැයි මෙතෙක් අනාවරණය වී නැහැ. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.